ස්වභාවික පරිසරයට ආදරය කරන එහි ඇති චමත්කාරයේ රස විඳින මම වෘත්තියෙන් චිත්‍ර ශිල්පියෙක්. විවිධ පැතිවල නොයෙක් කෝණයන්ගෙන් මා ඇඳපු ස්වභාවික චිත්‍රවලට දෙස් විදෙස් පැසසුම් ලැබුණා. මේ චිත්‍ර ඉහළ මිල ගණන් වලට අලෙවි වුණා. මේ කඳුකරේ එවැනි චිත්‍ර කීපයක දල සටහන් ගැනීම සඳහා පැමිණ දින දෙකක් ගත වී තිබුණා. මා නැවතී සිටි කුඩා නිවසේ වෙනත් කිසිවෙක් වාසය නොකිරීම මගේ නිදහසට මහත් රුකුලක් වුණා. සුනිත් මහත්තයා බලාපොරොත්තු වුණා වාගෙම තැනක් හම්බුණානේ. ඒ කුඩා නිවසේ අයිතිකරු රමෙල් මහත්මයා මා සමග පැවසුවා. ඔය ගෙදර හිටිය ජෝඩුව හදිසියෙම මාස 6කට රට ගියා. ඉතින් ඒ අය කියලා ගියේ හොඳ කෙනෙක් ආවොත් මාස 6ට ගේ දුන්නට කමක් නැහැ කියලා. එයාලගේ බඩුත් සුනිත් මහත්තයාට පාවිච්චි කරත හැකි. උදේ ඇවිත් හැන්දෑවට යන ගෑනු ළමෙක් ඉන්නවා. එයා උයන පිහන වැඩ ටික කරලා දෙයි. හොඳ විනීත හැදුණු කෙල්ලෙක්. ඒ ළමයා හෙට ඉඳලා එයි මහත්තයා. මොනවාම හරි ඌමනා වුණොත් අපි එහා පැත්තේ ඉන්නවනේ. කතා කරන්නකෝ. රමෙල් මහත්තයා පිටත් වෙන්න කලින් එහෙම කිව්වා. හෙට සිට අවට පරිසරයේ නරඹා හොඳ තැන් කිහිපයක් හඳුනා ගැනීමට මම අදහස් කළා. පසුදා උදේම අවදි වී තේ පානයෙන් පසු ඇඟ වැසෙනසේ ජැකට්ටුවක් දමා කන් දෙකත් ආවරණය වනසේ කැප් එකක් දැමුවේ සීතල නිසයි. නුදුරෙන් වූ අතුරු පාර දිගේ ඇවිදගෙන ගියපු මට කුඩා ඇලපාරක් හමු වුණා. පසකින් ගලා එන මීතුමත් දියපාරට නැමී ඇති ගසුත් අමෝතුම චමත්කාරයක් ඇති කළා. ඉන් ඔබ්බට ඇති අඩිපාර දිගේ ඉදිරියට ගිය මට කඳු ගැටයකට මුවා වී පරණ තාලේ විශාල බංගලාවක් දකින්නට ලැබුණා. මා සිටින කෝණයෙන් ස්වභාවික චිත්‍රයක් ඇඳීමට මේ තැන නියමාකාරයෙන් ගැලපුණා. මා එම නිවස දෙස බලන විටම අසල ගසකට මුවා වී කාන්තාවක් මා දෙස බලා සිටින අයුරු මට පෙනුණා. සුදු පාට ඇඳුමකින් සැරසී සිටි ඇය මා එදෙස බලනවා දුටුවා. එසැනින් ඇය නිවස දෙසට ගොස් අතුරුදහන් වුණා. ඉන්පසු ආපසු ඒමට පිටත් වුණු මා නැවතත් එහි පැමිණීමට තීරණය කළා. මා නිවසට පැමිණ ස්වල්ප වේලාවකින් වැඩ කරන තරුණිය පැමිණියා. ඇය ඊටාම සිත් ගන්නාසුළු තරුණියක්. මා සමග ටික වේලාවකින් ඇය සුහද වුණා. සර් දකින්න ලැබුණ එකත් අපේ වාසනාවක්. සර් ගැන විස්තර පත්තරෙන් බැලුවට මෙහෙම දකින්න වෙයි කියලා හීනකින්වත් හිතුවේ නෑ. ඇය විමතියෙන් පැවසුවා. ඔන්න දැන් මාව ඇස් දෙකෙන්ම සුපිනිට බලා ගන්න පුළුවන්නේ. අනේ ඇත්තටම මං හිතුවේ හරීම සැර ටිකක් වයස කෙනෙක් කියලා. කලාකාරයෝ නපුරු නෑ සුපුනි. මා කීවා. සුපුරුදු විදිහටම පසුදිනත් මම ඩ්‍රෝවින් එකක දල සැලැස්ම සැකසීමට සූදානම්ව පෙර දින ගිය පැත්තට ගියා. අතුරු පාරේ ගොස් පොඩි දොළ පාරක් උඩින් ජල ධාරාවක් ගලා හැලෙන තැනක මම නතර වුණා. මෙතන චිත්‍රයක් අඳින්න සුදුසුම තැනක්. පසුබිමට ජීවමාන වස්තුවක් තිබුණා නම් කොයිතරම් අගනේදයි මට සිතුණා. මා එසේ සිතා ගල් තලාව කෙළවර බලන විට පෙර දිනදුටු යුවතිය ගලක වාඩි වී කකුල් දෙක සොලවමින් සිටින ආකාරය දුටුවා. ඇය මා දැක මද සිනහවක් පෑවා. සෙමින් මා ඇය දෙසට ඇවිදගෙන ගියා. "Good morning. මහත්තයා මේ පැත්තේ කෙනෙක් නෙවෙයි නේද? මම ඊට ඉස්සර දැකලා නැහැ."
good morning miss. මම මෙහාට ඇවිදින් දැනට දවස් 3ක් විතර ඇති. මහත්තයා මෙහෙ මොකද කරන්නේ? මම ඇයට මා ගැන පැවසුවා. ඉතින් මගේ චිත්‍රයකුත් අඳින්නකෝ. ඇය සිනාසෙමින් කීවා. නියමයි. මම මේ හිතුවා විතරයි. මිස් මෙතන තියලා ඇන්දොත් ඒක විශ්වකර්ම වැඩක් වේවි. හැබැයි ඉතින් මං එච්චරම ලස්සන නෑ. ඔන්න මිස් ලස්සනට අපහාස කරනවා. මා පැවසුවා. මිස්ගේ මූණේ කියන්න බැරි දුකක්, සතුටක්, විස්මයක් ඔන්න ඔය ඔක්කොගෙම සංකලනයක් තියෙනවා. මා කී දෙයට ඇය ශබ්ද නගා සිනාසුණා. අනේ තෑන්ක්ස්. කවද්ද දැන් අඳින්න පටන් ගන්නෙ? මේ දැම්ම ඉඳලා? අනේ මගේ ඇඳුමත් හරි නෑනේ. මූණේ මොකුත් ගාලවත් නෑ. ඇය පැවසුවා. ඔහොම ඉන්නකොට තමයි මිස් ස්වභාවික. අඳිනවා නම් ඔහොම තමයි හොඳ. ඒකත් එහෙමද? දවස් කීයක් හරි මම මෙතෙන්ට එන්නම්. හැබැයි එක කොන්දේසියක් තියෙනවා. කොන්දේසියක්? මොකක්ද අපේ? මේ හරියෙන් එහාට එන්න තහනම්. ඒ වගේම මම ගැන කාටවත් කියන්න එපා. අඩුම තරමේ ඔයා නතර වෙලා ඉන්න ගෙදරකටවත්. එකඟද? හරි. මම එකගයි. මට ගෙදර සිටිනා සුපුනි මතක් වුණා. ඇය ඊයේ මා සමග මෙසේ පැවසුවා. සුනිත් සර්, හවසට උඩහ බංගලාව පැත්තට එහෙම යන්න එපා. හොල්මන් තියෙනවා. 3 දෙනෙක් ඉඳගෙන පාර දිහා බලාගෙන ඉන්නවලු. ගමේ අය දැකලා තිනවා සුදු ඇඳපු ගෑනු කෙනෙක් පාර දිගේ යනවා. සමහර දවස්වලට මරලතෝනියක් ඇහෙනවලු. මේවා ඉස්සර තිබුණේ නැල්ලු. කොච්චර ලස්සන තැනකද බංගලාව තියෙන්නේ. ඒ වුණාට කාටවත් ඕක විකුණන්න බෑනේ. ගන්නෙන් අය බය කරනවා. ඇක්සිඩන්ට් කරනවා. කවුරුවත් රෑ වෙලා මේ පාරේ තනියම යන්නේ නැහැ. ගෑනු කෙනෙක් එයා එක්ක යන්න කතා කරනවලු. සමහර වෙලාවට අවුරුදු 12ක විතර පිරිමි ළමයෙකුත් ඉන්නවලු. මෙහි සෑහෙන කට්ටියක් බය වෙලා නූල් දැම්මා. තොইলුත් නැටුවා. අපේ බාප්පා කෙනෙක් ඉන්නව බය නැති. එයත් දවසක ওই ගෑනු කෙනා දැකලා අඬා මොකද්ද කියන්න හැදුවලු. බාප්පා ඉක්මනට එතනින් ඇවිත්. මට ඇය කී දේ සිහි මුවට සිනහවක් නැගුණා. දැන් ඉතින් චිත්‍ර අඳිනවා කියලා කල්පනා කර hina වෙනවා. එකවරම ඇසුණු නාඳුනන යුවතියගේ හඬ නිසා මා සිතුවිල්ලෙන් අවදි වුණා. එහෙනම් පටන් ගමු. මං මගේ ආම්පන්න ටික සකසා ඇය සිටිය යුතු ඉරියව් කියා දුන්නා. මිස්, ඔහොම ටිකක් වෙලා නිශ්චලව ඉන්න ඕන. හරි. ඔයා වැඩේ කරන්නකෝ. මං ඉන්නම්. ඉන්පසු මම මගේ කාර්ය ආරම්භ කළා. දින 4ක පමණ කාලයක් ඇගේ චිත්‍ර 2ක් ඇඳීම සඳහා මට ගත වුණා. ඒ කාලය තුල ඇගේ සහයෝගය නොමදවම මට ලැබුණා. ඇත්තමයි සුනිත්, මං ජීවමානව ඉන්නවා වගේමයි. ඔයා නම් හැබෑම දක්ෂයෙක්. ඇගේ මුහුණේ නාසය ළඟ තිබූ උපන් ලපේ නිසා චිත්‍රය වඩා තීව්‍ර වුණා. මිස්, මං දැන් ඔයාට මේකට කොහොම ස්තුති කරන්නද මන්දා? ඒ ගැන හිතන්න එපා. ඔයාටත් වෙලාවක් එයි මට උදව් කරන්න. එතකන් ඉවසමු. මතකනේ මට වෙච්ච පොරොන්දුව? එහෙනම් මම යන්නම්. ඇය මට එසේ පවසා නිවස දෙසට ගියා. අවට පරිසරයේ දෙස බලා තවත් චිත්‍ර 2ක් නිර්මාණය කළ මම කොළඹ බලා එන්නට පිටත් වුණා. සති 2ක් පමණ මට ඊටාම කාර්යබහුල වුණා. මා ඇඳි රූමතියගේ චිත්‍ර 2කින් එකක් තව භූමි දර්ශන 2ක් ලන්ඩන් වල පැවැත්වෙන ප්‍රදර්ශනයකට සහ අලෙවියකට ඉදිරිපත් කළා. හදිසියෙම මට මැසේජ් එකක් ලැබුණා. ඉන් කියුනේ මා ඇඳ
රූමතියගේ චිත්‍රය ලංකාවේ මුදලින් ලක්ෂ 78කට අලෙවි වූ බවයි. මගේ චිත්‍රයකින් මෙතරම්ම මුදලක් ගත් පළමු අවස්ථාව එයයි. චිත්‍රයේ විකිණී සතියකට පමණ පසු රාත්‍රී 8:00ට පමණ මට ලන්ඩන් වල සිට දුරකථන ඇමතුමක් ලැබුණා. කරුණාකරලා සුනිත් දේශප්‍රිය මහත්තයාට කතා කරන්න පුළුවන්ද? දුරකථනයෙන් ගැඹුරු කටහඬකින් විමසුවා. ඔව් සුනිත් තමයි කතා කරන්නේ. ඔය මහත්තයා කවුද? සුනිත් මහත්තයා මේ වෙලාවේ කරදරයක් නම් සමාවෙන්න. මම එඩ්වින් පරණවිතාන කියලා කෙනෙක්. ලන්ඩන් වල ඉඳලා කතා කරන්නේ. ඔව් මහත්තයා. මොනවද මගෙන් කෙරෙන්න ඕන? මම මහත්තයාගේ චිත්‍රය ලන්ඩන් වල එක්සිබිෂන් එකේදී දැක්කා. ඒකේ හොඳ ෆොටෝ එකකුත් මම ගත්තා. මේ චිත්‍රය ගැනයි මම කතා කරන්න යන්නේ. නමුත් මෙහෙම ඒ කාරණේ කියන්න බෑ. මම ලබන සතියේ සදුදා ලංකාවට එනවා. අඟහරුවාදට මහත්තයාව හමුවන්න පුළුවන්ද? ඉන්න බලන්න. මම ඩයරිය පෙරලලා එදා වෙනත් වැඩක් යොදාගෙන දැයි කියලා සෝදිසි කරලා බැලුවා. පුළුවන් මහත්තයා. එදාට මම ගෙදර. ඔන්න මහත්තයා. මම 9ට මහත්තයා හමු වෙන්න ගෙදරට එනවා. good night. මම දෙගිඩියාවෙන් පසු වුණා. මේ චිත්‍රය ගැන කුමක් කතා කරන්නද? අඟහරුවාදා උදේ 9 වන විටම එඩ්වින් මහතා අපේ නිවසට පැමිණියා. ඔහු උසටම ගැලපෙන මහතකින් යුත් ප්‍රතාපවත් ප්‍රියමනාප කෙනෙක්. එඩ්වින් මහත්තයා, අපි ඔෆිස් කාමරයට ගිහින් ඔබතුමාට අවශ්‍ය කාරණේ කතා කරමු. සුනිත් මහත්තයා අහලත් ඇති පරණවිතාන ගෲප් එක ගැන. මේක ලංකාවේ ප්‍රබලව තිබුණු එකක්. මේක අපේ පවුලේ සහෝදරයින් අතරයි තිබුණේ. නොයේ කාරවුල් හන්දා පස්සේ මේක පවුල අතරේ බෙදුණා. මම ඊට පස්සේ රට ගිහින් එහෙ ව්‍යාපාර පටන් ගත්තා. මට හිටියේ නංගි කෙනෙක් විතරයි. එයා බැඳලා මෙහි ව්‍යාපාර කරගෙන හිටියා. නංගි මට වඩා හුඟක්ම බාලයි. අපි ඒ දවස්වල නිතරම කතා කළත් පොඩි අමනාපයකට කාලයක් කතා කළේ නෑ. ඒකට හේතුව බාප්පා කෙනෙක්ගේ දුවෙක්. එයා අපිව කෙටෙව්වා. උඩින් හොඳ මුණ පෙන්නගෙන හිටියා. දැන් අවුරුද්දක වාගේ ඉඳන් නංගි ගැන, එයා බැඳපු මහත්තයා ගැන ආරංචියක් නෑ. බාප්පගේ දුවට මේගොල්ලන්ගේ දේපොලත් ලියලා දීලා ඒවා නීත්‍යානුකූලව කරලා මේගොල්ලන්ට මේවා නෑදෑයෝ එපා වෙලා වෙන රටකට ගිහින් කියලා තමයි ආරංචි උනේ. මමත් ඒක ඇත්ත කියලා හිතුවේ නංගි හරිම අමුතු විදියට හිතන කෙනෙක් හන්දා. ඒත් සුනිත් මහත්තයා, ඔබතුමා ඇඳ චිත්‍රේ මගේ නංගි ජීවමානව ඉන්නවා වගේ. එයාව ඔය මහත්තයාට කොහේදී හරි හම්බ වෙලා තියෙනවා. ඒක මට හොඳටම විශ්වාසයි. ඔබතුමා මට නංගිව හොයාගන්න උදව් කරන්න. ඒකයි මං තකහණියම ලංකාවට ආවේ. ඉතින් කොහොමද එඩ්වින් මහත්තයා මේ පේන්ටිං එකේ ඔබතුමාගේම නංගි ඉන්නවා කියන්නේ? ලෝකෙ රටේ එක වාගේ අය කොච්චර නං ඉන්නවද? හොඳ ප්‍රශ්නයක් මහත්තයා ඒක. මං කොහොමද මේක නංගිගේ කියලා කියන්නේ? මේ බලන්න. ඔහු ළඟ තිබුණු ලැප්ටොප් එකගෙන චිත්‍රය පෙන්නුවා. ඔන්න මම මූණ ලොකු කළා. මෙන්න මේ බර්ත් මාක් එක මෙහෙම තියෙන්නේ නංගිගේ. බලන්න ඒකේ හැඩේ පොඩි බිත්තරයක් වාගේ. පොඩ්ඩක් ඉන්නකො මහත්තයා. සුනිත් කබඩ් එක ඇර ප්‍රවේශමෙන් තබා තිබූ තවත් චිත්‍රයක් ගත්තා. මේ චිත්‍රයේ දුටු විට එඩ්වින් මහතා ඉකි ගසමින් හැඬුවා. මම නියමකෙන් ආගාවට ආවේ මහත්තයෝ. වියතම ලක්ෂ ගාණක් ගියත් කමක් නෑ. නංගිව හොයාගන්න ඕන. හරි. එහෙනම් මං මහත්තයාට මේ චිත්‍රය ඇඳපු හැටි කියන්නම්. සුනිත් සිදු වූ සියල්ලම
ඔහුට කීවා. මොනවා? ඔය නංගිගේ එක බංගලාවක් නේ. අක්කර 15ක් විතර තියෙනවා. සුනෙත් මහත්තයා සහෝදරයෙකුට කරන උදව්වක් විදිහට මට උදව්වක් කරන්න. වියදම මම බලා ගන්නම්. හොඳයි. ඉස්සල්ලාම කාටවත් දැනගන්න තියන්න එපා මහත්තයා මෙහෙ ආවා කියලා. අපි බොරු විග් එකක් දාලා මහත්තයාගේ මූණ ටිකක් වෙනස් කරමු. මම පැවසුවා. ඒක টොප් එකට කරන යාළුවෙක් මට ඉන්නවා. මොකද මහත්තයාගේ නංගි වුණත් මොණයන් හේතුවකට හැංගිලා ඉන්නවත් දන්නේ නැහනේ. මං චිත්‍රය අඳින්න නතර වුණු ගෙදර තියෙනවා. අපි මාසෙකට විතර ගාණක් දීලා එක ගමු. පසුදාම අපි කඳුකරේ එම නිවස සොයා ගියා. ගෙනා තෑගි භෝග නිවෙස් හිමියාට දී අප කුඩා නිවසට ගියා. පසුදා සිට වෙනදා සුපුරුදු ලෙසම ගෑනු ළමයා වැඩට ආවා. මෙවර මා එන විට ඇයට වටිනා අත්ඔරලෝසුවක් ගෙන ආවා. එය ඇයට දුන් විට දැසේ කඳුළු පිරුණා. මේ වගේ වටින තෑග්ගක් ලැබුණමයි සර්. ඇය අවංකවම පැවසුවා. ගිය සැරේ ආවහම මට හිත එක අරමුණක තියාගන්න සුපුනි උදව් කළානේ. ඒකෙන් තමයි මට නිර්මාණ සාර්ථක කරගන්න ලැබුණේ. කවදා හරි සුපුනිගේ වෙඩින් එක තියෙන දවසටත් මට කියන්නකෝ. මං උදව් කරන්නම්. මා ඇයට පැවසුවා. පසුදින අප විසින් මා චිත්‍රය ඇඳි තැනට ගියා. පෙරදී දුටු රුව පෙනෙන්නට නෑ. මම ඔහුට මා චිත්‍රය ඇඳි තැන පෙන්නුවා. එඩ්වින් මහතාට මේ තැන් හුරු පුරුදුයි. හවස රමෙල් මහත්මයා මුණ ගැසුණු විට එම බංගලාව ගැන ඇසුවා. රමෙල් මහත්මයාට එඩ්වින් මහතා හඳුනා ගැනීමට හැකි වුණේ නෑ. දැන් ඒ බංගලාවේ කවුරුවත් නෑ මහත්තයෝ. මුරකාරයා විතරයි ඉන්නේ. කොහොම තිබුණු තැනක්ද? ඉස්සර මල්කිනෝනා ඉන්න දවස්වලට මේ පැත්තම කලෙලියයි. අපිටත් හොඳට සැලකුවා. කෝ දැන් එතකොට ඒ නෝනා? දැනට අවුරුද්දක ඉඳලා ඒ නෝනා මෙහෙ ආවේ නෑ. කොළඹ මිනෝලි නෝනා ඉඳ හිට එනවා. එයාටලු මේ දේපොළ දැන්. මෙව්වා විකුණන්න කීප සැරයක් හැදුවා. ගන්ට ආපු අය බය වෙලා ආපහු ගියා. ඔය බංගලාවේ අద్භූත දේ සිද්ධ වෙනවා කියලා ගම්මු කියන්නේ. දැනට මුරකාරයා විතරයි ඉන්නේ. දැන් කොහොමද එඩ්වින් මහත්තයා මේ ගැටලු විසඳන්නේ? ඒ ගෙදරට ගියාට වැඩක් නැහැනේ. අපි දින කීපයක්ම පෙර තරුණිය මුණ ගැසීමට ගියත් ඒ නිෂ්ඵල වුණා. එදින රාත්‍රියේදී මාගේ පන්තියේ සිටි හොඳම මිත්‍රයෙක් වන සමන්ව සිහි වුණා. ඔහු දිනක් පුරාවිද්‍යා මහාචාර්ය බණ්ණැහැක මහතා සහ ඔහු සොයාගත් දේ ගැන මට පවසා තිබුණා. මහාචාර්ය බණ්ණැහැක මහතා සහ ඔහු කළ ගවේෂණවලදී ඉතා වටිනා මන්තර පොතක් ලැබී තිබුණා. එහි මලවුන් ගෙන්වා රහස් තොරතුරු දැනගන්නා ආකාරයේ ප්‍රබල මන්තර තිබුණා. මම මේ ගැන එඩ්වින් මහතාට කී විට ඔහු ඒ තරම් විශ්වාස නොකළත් වෙන කිසිම දෙයක් කිරීමට නොහැකි නිසා මහාචාර්යවරයා මුණ ගැසීමට කැමති වුණා. පසුදාම අප නැවතත් කොළඹ පැමිණියා. අපේ වෙලාවට බණ්ණැහැක මහතා නිවසේ සිටියා. සමන් විසින් අපව හඳුන්වා දුන් පසු අපේ ගැටලුව ඔහුට පවසා අපි ඔහුගෙන් උදව් ඉල්ලා සිටියා. මුලදී එයට අදිමදි කළ ඔහු පසුව එයට එකඟ වුණා. මේ මන්තරේ ඊජිප්තුව වාගේ පැත්තක පරණ එකක්. මෙහාට හරියයිද දන්නේ නෑ. නමුත් අපි උත්සාහ කරමු. හැබැයි ඔය හැම දෙනාම මට පොරොන්දුවක් වෙන්න ඕන. මේක රහසක්. ආයේ කිසිම කනකට යන්න බෑ. ඔහු කිව් දෙයට අපි එකඟ වුණා. පසුදා බණ්ණැහැක මහතා, එඩ්වින් මහතා, සමන් සහ මම ආපසු කඳුකරේ බලා ගියා. නිවසේ වැඩ කිරීමට ආ
ගැහැණු ළමයාට මේ ගැන කියා අපට උපකාර වන ලෙස ඇයගෙන් ඉල්ලුවා. ඇය බුද්ධිමත්. මහත්තයලාට මම උදව් කරන්නම් කියා ඇය එකඟ වුණා. පසුව දොර වසා දැමූ අප රවුමට පුටු කීපයක් තබා වාඩි වුණා. මම දල සටහනක් ඇඳගත් යුවතියගේ රූපය ඇය ඉදිරියෙන් තැබුවා. සුව පහසුව සුපුනිට වාඩිවීමට පවසා හිත එක අරමුණක තබා ගැනීමට උත්සාහ කරන ලෙස බණ්ණැහැක මහතා විසින් පැවසුවා. ඉන්පසු කොළයක් ගත් ඒ මහතා එක්තරා ක්‍රමයකට අමුතුම භාෂාවක් කියාගෙන ගියා. ස්වල්ප වේලාවකින් සුපුනිගේ මුහුණේ මස් පිඩු තද වී ඉන්පසු ඇය අඬන්නට පටන් ගත්තා. බණ්ණැහැක මහතා ඇය කවුරුන්දයි ඇසූ විට එඩ්වින් මහතාගේ නැගණියගේ නම කීවා. ඇය දැන් ඉන්නේ කොතනදයි ඇසූ විට දුන් පිළිතුරින් අපි තිගැස්සුණා. මේ ඇය පැවසූ පුවතයි. මගේ අයියා එඩ්වින්. එයා මට කොච්චර ආදරේද. එයාගේ හිත මම බින්දා. ඇත්තටම මම නපුරු නෑ. මට මොනවා වුණාද දන්නේ නෑ. අයියට වැඳලා සමාව ගන්නයි මට ඕන උනේ. මගේ මහප්පගේ දුව මිනෝලි තමයි මගේ හිත වෙනස් කළේ. එයා මගේ මහත්තයාට මට ආදරෙයි වගේ තමයි ඔක්කොම කෙරුවේ. නැවතත් ඇය අඬන්නට වුණා. මිනෝලි අක්කා අපි එක්කලමයි හිටියේ. අපේ කිසිම රහසක් තිබුණේ නෑ. මිනෝලි හැම දෙයක්ම දන්නවා. ඒ දවස්වල මිනෝලිලාගේ බිස්නස් හොඳටම බැහැලා තිබුණේ. අපි මුදල් වලින් හුඟක් උදව් කළා. එයාට ඒ වයින් ගොඩ එන්න. මෙයා සර්පෙක් කියලා අපි කවුරුවත් හිතුවේම නෑ. මෙහි බංගලාවට අපි වැඩි ආවේ නැතුවට මේකේ රෙපෙයා කරන්න තියෙනවා කියලා සෑහෙන දවසක් මිනෝලි මෙහෙ හිටියා. ඒකට අපිට ලක්ෂ ගාණක් වේදන් වුණා. ඊට පස්සේ මිනෝලි අපිට පොඩි පාටියක් තියෙනවා කියලා රෙපෙයා කරපුවා බලන්නත් එක්ක මෙහෙ එන්න කිව්වා. පාටියක් කීවට කවුරුවත් හිටියේ නෑ. මමයි මහත්තයයි පොඩි පුතයි විතරයි. පාටියට ඉස්සෙල්ලා අපිට සොෆ්ට් ඩ්‍රින්ක් එකක් දුන්නා. නැවතත් ඇය අඬන්නට වුණා. ඩ්‍රින්ක් එක ගත්ත විතරයි. අනේ මට එකපාරටම කලන්තේ හැදුනා. මට මූණට වතුර පාරක් වැදුනහම ආපහු හැරුණා. මගේ ඉනේ දම්වැල් දාලා බිත්තියේ බැඳලා කකුල් දෙකට ගාංචු දාලා මම බැලුවා මේ මොකද කියලා. මිනෝලි පුටුවක් උඩ ඉඳගෙන හිටියා. මිනෝලි අක්කා මේ මොකද කියලා මං ඇහුවා. මේක තමා සර්ප්‍රයිස් පාටිය. හොඳයිද කියලා එයා හයියෙන් hina වුණා. මල්කි උඹ තාම වටපිට දැක්කේ නෑ නේද? අර බලපන් කියලා ඒකි කීවා. කොනේ පටු තීරුවක මගේ පුතා බිත්තියක ගැට ගහලා පොඩි අත් දෙක දම්වැලකින් බැඳලා කකුල් දෙකක් බැඳලා මගේ දරුවට ඒ වෙලේ සිහිය තිබුණේ නැහැ. අර පැත්ත බලපන් කියලා ඒකි කීවා. අනේ මගේ මහත්තයත් කෙරවලේ ගැට ගහලා හිටියා. මං ඇහුවා මොකටද උඹ මෙහෙම කරේ? අපි උඹට කොච්චර සැලකුවද කියලා. ඒව මට වැඩක් නෑ. මට උඹේ දේපල ඔක්කොම ඕන. මේක කීවා හොඳ හිතින් මේකට අස්සම් කරපන්. නැත්තම් වැඩ වරදී කියලා. මම කැමති උනේ නෑ. එතකොට ඒකි කිව්වා හොඳයි උඹේ කැමැත්තක් කියලා. ඒකි හයියෙන් hina වුණා. පුතාගේ මූණට වතුර කෝප්පයක් ගැහුවා. පුතාට සිහිය ආවා. ඊට පස්සේ කට බැඳලා තිබුණ එක ගැලෙව්වා. පුතා අඬනවා. දැන් ඔබ මොකද කියන්නේ කියලා ඒකී ඇහුවා. මං ඒත් කැමති උනේ නෑ. මේකේ එකපාරටම මුරකාරයාට කතා කෙරුවා. උඹට කියපු වැඩේ පටන් ගනින් කියලා මුරකාරයාට කිව්වා. උඹට තාම අවස්ථාව තියෙනවා මේ ඔප්පු වලට අස්සම් කරන්න. ඒකී එහෙම කියලා hina වෙවි මහත්තයාගේ මූණට වතුර එකක් ගැහුවා. එතකොට මහත්තයාට සිහිය ආවා. එයාට හිතා ගන්න බැරි වුණා මේ මොකද කියලා. ඇයි නංගි මේ කියලා එයා ඇහුවා මිනෝලිගෙන්. මිනෝලි කියනවා මේකයි අයියේ මං නංගිත් එක්ක ඔට්ටුවක් ඇල්ලුවා. ඒකෙන් මං දිනුම් මෙයා මගේ දිනුම දෙන්නේ නැහැ කියලා.
ඒ කියෝයි කියන්නේ බොරු. අපේ දේපොළ කොල්ල ගන්න හදන්නේ කියලා මං කෑ ගහලා කිව්වා. තාමා කීකරුයි නේද? හරි. තමුසේගේ වැඩේ පටන් ගන්නවා කියලා මේකි මුරකාරයාට ආපහු කිව්වා. මුරකාරයා පුතා ඉස්සරහින් හරහට ගඩොල් වලින් බැම්මක් බඳින්න පටන් ගත්තා. මිනෝලි hina වෙවි හිටියා. බලපල්ලා උඹලට මම එකක්වත් ගැහුවද? මං හොඳයි නේද ඇහුවා. මහත්තයාට මේකේ භයානකකම තේරුණා. එයා මට කීවා ඔප්පු වලට අස්සම් කරන්න කියලා. ඊට පස්සේ මිනෝලිට කීවා උඹ මේවා ඔක්කොම අරන් අපිට යන්න දීපන්. අපි ලංකාවෙන් පිට යනවා කියලා. හොයි ටික ඉස්සෙල්ලා කෙරුවා නම් ඉවරයිනි කියලා මේකේ ඔප්පු ටික මා ළඟින් තිබ්බා. මං කිව්වා අපි ලියපන් ඊට පස්සේ අස්සම් කරන්නම් කියලා. මේක hina වෙලා ළමයා ගාව බැම්ම ඉක්මනට බඳින්න කීවා. වෙන කරන්න දෙයක් නැහැ. ඔප්පු ඔක්කොටම මම අත්සන් කළා. ඊට පස්සේ මේ තිරිසනී hina වෙලා දැන් මගේ වැඩේ හරි. උඹට කියපු විදිහට වැඩේ කරපන් කියලා මුරකාරයාට කිව්වා. අනේ ඌ පුතාව වෙන් කරලා බැම්මම් බැන්දා. අන්තිමට පුතා බය වෙලා අම්මේ කියලා කෑ ගැහුවා. ඊට පස්සේ මහත්තයා ගාවත් බැම්මම් බැන්දා. අන්තිමට මං ගාව බැම්ම බැන්දා. දවස් 3ක් විඳවලා මම මැරුණේ. මං ඕකිගෙන් පොලි ගන්න හිතන් මෙතන පෙන්නන්න කීප දෙනෙකුට හැදුවා. උන් ඔක්කොම මට හොල්මනක් කියලා බය වුණා. හොඳයි. දැන් අපි මොකද කරන්නේ? බන්නහැක මහත්තයා ඇහුවා. මේ ගෑණි දවස් 2කට පස්සේ මුරකාරයාව ඇක්සිඩන්ට් එකක් කරලා මැරෙව්වා. පස්සේ ඕකිට විරුද්ධව සාක්ෂි දෙයි කියලා. මාසෙකට විතර පස්සේ මේ ගෑණිට ෆොටෝ වගේක් ආවා. අර සිද්ධිය ගැන. උයන්න හිටපු කොල්ලා හොරෙන්ම මේව ෆොටෝ ගහලා. ගෑණි රත් වුණා. සල්ලි ගොඩාක් දෙන්න උට එන්න කීවා. කොහොම හරි ඌ මරන්න ප්ලෑන් කරලා කියලා ආරංචි වෙලා කොල්ල පැනලා ගියා. ගෑණි තාමත් කොල්ල හොයනවා. පත්තරෙත් දෙසරයක් දැම්මා. ලොකු තෑග්ගක් දෙනවා කියලා. ඉන්පසු මල්කිගේ ආවේශයෙන් ඉන්න සුපුනි කොල්ලා ඉන්න තැන කීවා. ඒ සේරම කිව්වේ ඒ ආවේශයෙන්. කරන්න ඕන විදිහත් කිව්වා. පස්සේ බන්නහැක මහත්තයා අර ගෑනු ළමයා යථා තත්ත්වයට ගත්තා. ඒ ළමයාගේ ඇඟ දාඩියෙන් පෙඟිලා. හැබැයි එයාට ඒ කියපු කිසිම දෙයක් වෙච්ච කිසිම දෙයක් මතක නැහැ. ඉන්පසු රමෙල් මහත්මයාගේ සහයෙන් දැන් සිටිනා මුරකරු බංගලාවෙන් ඉවත් කර අපි බංගලාවට ගියා. එඩ්වින් මහතාට බංගලාව හුරු පුරුදු නිසා අපි ඒ ආරූඩෙන් සඳහන් කළ කොටසට ගියා. දැන් බලනකොට මේකි නංගිගෙම සල්ලි වලින් ගේ රෙපෙයාර් කරනවා කියලා මෙතනයි හදලා තියෙන්නේ. එක්තරා දොරක් කඩන ගමන් එඩ්වින් මහතා එසේ පැවසුවා. දොර විවෘත වූ විට පහළට ඇති පටු තීරුව දිගේ ඉදිරියට අපි ටික දුරක් ගියා. කෝ මොකුත් නැහැනේ. බන්නහැක මහතා අවට බලා ආපසු එන්නට සැරසුණා. එවිට ජීවිතේ කිසිදා නැසුණු විලාපයක් පසකින් නැසුණා. ෂණිකව ක්‍රියාත්මක වූ සමන් යකඩයක්ගෙන බිත්තිවලට වේගයෙන් ඇන්නා. එවිට එක තැනක සිදුරක් හැදුනා. අපි සියලු දෙනාම එහි ගල් පිළිවෙලට ගැලෙව්වා. දුටු දසුනින් සියලු දෙනාම දැඩි කම්පාවට පත් වුණා. බිත්තියේ දම්වැල් සවිකර තිබූ අතර දෙපස ඇටකටු ගොඩවල් දෙකක් තිබුණා. බිත්තිය ඉදිරියට කැඩීමේදී තවත් ඇටකටු ගොඩක් හමු වුණා. හුදෙකලාව තම පවුලේ අය සමග මරණය පෙනිපෙනී ජීවිතය ගත කළ අයුරු සිහිවන විට මගේ ඇඟ කිලිපොලා ගියා. ඇතුලෙන් වැළපීමේ දෝංකාරය සෑහෙන වෙලාවක් තිබුණා. අපි ඡායාරූපගත් තැනැත්තා සොයා ගියා. ඔහු හොඳටම බිය වී සිටියා. මිනෝලි නොනාමු යක්ෂණියක් මහත්තයෝ, කිසිම හිතප්පපුවක් නැහැ. ඔහුගේ ආරක්ෂාව සහ
විශාල මුදලක් දීමට පොරොන්දු වී ඔහුගේ සහාය ලබා ගත්තා. පොලිසියේ එඩ්වින් මහතා හඳුනන ඉහළ නිලධාරියෙකුට මේ බව දන්වා පරීක්ෂණ ආරම්භ කළා. නඩුවෙන් මිනෝලි සහ ඇගේ සැමියා වරදකරුවන් වුණා. ඔවුන් සිරගෙදරදී අපා දුක් විඳා. එහිදී ඇති වූ අනතුරකින් මිනෝලිගේ අතක් සහ පාදයක් ඉවත් කිරීමට සිදු වුණා. ඒ අනතුර සිදුවන විට සුදු ඇඳගත් සුරූපී කතක් ඒ දෙස බලා සිටිය බව දුටු කීප දෙනෙක් පැවසුවා. නිතරම මිනෝලිගේ මුවින් නිකුත් උනේ මට සමා වෙන්න මල්කි, මං උඹලට ද්‍රෝහි වුණා නංගියේ කියලයි. මිනෝලිගේ දරු දෙදෙනාත් අබ්බගාත වුණා. ඔවුන් අනාථ නිවාසයක නතර කිරීමට සිද්ධ වුණා. ජීවිතයේ ඇති තුරාවට මේ අපා දුක් විඳීම ඔවුන් ලැබූ නිසි දඬුවම ලෙස තතුදත් අය පැවසුවා. එඩ්වින් මහතා විසින් කඳු කරේ තිබූ බංගලාව වැඩිහිටි නිවාසයක් ලෙස පවත්වාගෙන යෑමට සැලැස්සුවා. එහි පාලිකාවක් ලෙස සුපුනිපත් කළා. මෙහි වියදම මල්කිගේ දේපලින් අරමුදලක් හදා එයට පැවරුවා. එඩ්වින් මහතාගේ මූලිකත්වයෙන් එම බංගලාවේදීම විශාල පින්කමක් පවත්වා මියගිය අයට පින් අනුමෝදන් කළා. ඉන්පසු ගම්මුන් කිසි දිනක පෙරදුටු සුදු ඇඳගත් හොල්මන් අවතාර දැක තිබුණේ නෑ.